යෝ යෝ බැස්සුවා භාණ්ඩේ. අප්පා 11 11 සේල් එකෙන් ගන්නවා කිව්වේ උඹ ඔය චයිනීස් එකද? Chinese genuine Sony with 1 year warranty bro. ජපානයට ටිකට් එකක් දාලා තියාගන්න උඹට යන්න වෙයි ක්ලේම් කරන්න. නෑ නෑ, සෙල්ට්‍රොනික් වලින් ලංකාවෙම වොරන්ටි එක හැන්ඩල් කරලා දෙනවා. බය වෙන්න කිසි දෙයක් නෑ. සවුන්ඩ්ස් එහෙම එච්චර ක්වොලිටි නැතුව ඇතිනේ. යකෝ මේක Sony Alt 900N එක. මේක ඇවිල්ලා මේ Alt button එකක් තියෙනවා, ඒක ප්‍රෙස් කරාම බේස් බූස්ටිං ෆීචර් එකක් තියෙනවා. Top notch quality. ඕක වැඩි වෙලා දාගෙන ඉන්න බැරි වෙයි මචං ඔබට. කම්ෆර්ට් එක එහෙම නැතුව ඇති. මං මේ උදේ මේ දාපු ගමන් මේ මට තේරුණෙත් නෑ. එහෙම ලොකු සීන් එකක් නෑ මේකේ. දැන් නම් කවුද ඇවිල්ලා මචං? යකෝ මේක මාර සැපක් නේ. අවුලක්ම නෑ. මේ කීයක් වුණාද? ඇත්ත ගාන 39ක් කියලා කිව්වොත් මූ ඕක අඩු කරනවා. 10,000 බං. යකෝ මට කිව්වනම් මං මේක අරන් දෙනවා 5000ට. මං දන්න එකෙක් ඉන්නවා. 5000ට? මේක මචං අක්කගේ එක, මං මේ ගණ්ඩම හිටිය එකක්. උඹ 5000ට පොඩ්ඩක් අරන් දීපන් වරෙන් යන් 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 යන්. ඈ? Sony Alt 900N. Super build quality dedicated bass boost button. Alt කියන්නේ ඒකයි. රුපියල් 39,900ට value guaranteed. Try කරලා බලන්න. With 1 year warranty now available at Celtronics authorized distributor and island wide resellers ගාවත් තියෙනවා..